ට්‍රැවලින් කියන්නේ එක්තරා පිස්සුවක්. ඒ පිස්සුව තියෙන කෙනා මොන ප්‍රශ්නය ආවත් ඒක තමයි යාගේ ටාගට් එක වෙන්නේ. අපි අද යන්නේ ප්‍රංශයේ ඉඳලා නෙදර්ලන්තේ අගනුවරට. මේ ඇම්ස්ටර්ඩම්. මුලින්ම විනාඩි 2ක් අරන් බලන්න ඒ නගරේ තියෙන සුන්දරත්වය. ඊට පස්සේ මම ඔයගලන්ට කියන්නම් අපි කොහොමද ගියේ? කොයි වගේ තැනකද අපි හිටියේ? මොනවාද ඒකට යන වියදම්? ඒ වගේම අපි මොනවාද කෑම જાති? ඒ වගේම අපි කොහාටද ගියේ? තියෙන ලස්සන තැන් මොනවද? ඒ තැන් වලට යන්නේ කොහොමද? මොනවාද ඒවට යන වියදම්? වගේ විස්තර අපි ඔයාලට ඉස්සරහට කියන්නම්. ඉස්සරොම් මේ විනාඩි 2 අරන් බලන්නකෝ. Trust, yeah. No, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on. එහෙනම් අපේ මේ ගමනේ මුලින් ඉඳලා අග වෙනකන් විස්තර මම ඕගොල්ලන්ට දෙන්නම්. ඕගොල්ලොත් කවදා හරි දවසක ඇවිල්ලා අපි වගේ එන්ජොයි කරලා ලස්සන බලලා ඕගොල්ලන්ට ආයෙ යන්න පුළුවන්. FlixBUS එකේ තමයි අපි මේ ගමන ගියේ. FlixBUS කියන්නේ යුරෝපයේ තියෙන ෆේමස් වගේම හොඳ ක්වොලිටි එකක් තියෙන බස් සර්විස් එකක්. අපි නම් මේ සර්විස් එකට ගොඩක් හොඳ කස්ටමර්ස්ලා කිලෝමීටර් 4000කට එහා අපි මේකෙන් ට්‍රැවල් කරලා තියෙනවා. අපි දෙන්නටම මේ ගමන ගිහිල්ලා ආයි පැරිස් වලට එන්න ගියේ යූරෝ 70ක් වගේ මුදලක්. ඕගොල්ලන්ටත් මේ සර්විස් එක පාවිච්චි කරන්න ඕන නම් FlixBUS App එකෙන් හරි ඒගොල්ලන්ගේ සර්විස් කවුන්ටර් එකකින් හරි ටිකට් එකක් අරන් ඕගොල්ලන්ට මේ සර්විස් එක පාවිච්චි කරන්න පුළුවන්. අපි නැවතුනේ හොස්ටල් එකක. අපි ඒකේ දවස් 4ක් විතර හිටියා. ඒ කියන්නේ නයිට් 3ක්.
එක නයිට් එකකට යුරෝ 25ක් වගේ වුණා එක්කෙනෙක්ට. අපි දෙන්නටම නම් ඉතින් ටෝටල් කොස්ට් එක 150ක් විතර වුණා යුරෝ වලින්. ඕගොල්ලන්ට මේ තැන බුක් කරගන්න ඕනේ නම් booking.com හරහා ඕගොල්ලන්ට මේ තැන බුක් කරගන්න පුළුවන්. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඒ වගේ විස්තර ඕගොල්ලන්ට දාලා තියෙනවා. අපේ නම් පර්පස් එක උනේ ෆුඩ් එක්ස්පීරියන්ස් කරන එකයි හොඳට ඇවිදින එකයි. ඉතින් අපිට පොඩි වෙලාවක් තමයි නිදා ගන්න ටයිම් එක තියෙන්නේ. ඒ නිසා තමයි අපි මේ වගේ බජට් හොස්ටල් එකක් තෝරගත්තේ. ඕගොල්ලන්ගේ choice එක අනුව ඕගොල්ලන්ට ඕන තැන booking.com හරහා ඕගොල්ලන්ට තෝරගන්න පුළුවන්. සිටි එකේ ඇවිදින්න ඕනේ නම් අපි මේ කරා වගේ ඕගොල්ලන්ටත් පුළුවන් මැෂින් එකකින් ටිකට් එකක් ගන්න. එක ටිකට් එකක් යුරෝ 8.50ක් වුණා. ඒ කියන්නේ අපි දෙන්නටම යුරෝ 17ක් වගේ මුදලක් ගියා. ඒ වුණාට ඒක පාඩු නෑ. මොකද මේ ටිකට් එකෙන් අපිට පුළුවන් වුණා මුළු සිටි එක ඇතුළෙම පැය 24ක් ඇවිදින්න. ඒකත් ඕනම බස් එකක, මෙට්‍රෝ එකක, ට්‍රෑම් එකක් අපිට පාවිච්චි කරන්න හැකියාව තිබුණා. උදාහරණයක් විදිහට අපි මේක හවස 6ට පංච් කරොත් ඊළඟ දවසේ හවස 6 වෙනකම් අපිට මේ ටිකට් එකෙන් යන්න පුළුවන් වුණා. ඉතින් ඕගොල්ලන්ට මැෂින් එකෙන් මේ ටිකට් එක ගන්න අපහසුතාවයක් තිබුණොත් ඕගොල්ලන්ට පුළුවන් කෙලින්ම ටිකට් කවුන්ටර් එකකට ගිහිල්ලා ඒගොල්ලන්ට ඔයාලගේ අවශ්‍යතාවය කියලා මේ වගේ ටිකට් එකක් ගන්න. ඒ වගේම ඕගොල්ලෝ අනිවාර්යෙන් මේ දේ කරන්න කලින් මේ සිටි එකේ මැප් එකක් ගන්න අමතක කරන්න එපා. ඒක ඕගොල්ලන්ට ටිකට් කවුන්ටර් එකකින් හරි ෂොප් එකකින් හරි ඉල්ල ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට ලේසියෙන්ම ඔයාට කොහෙද යන්න ඕනි කියලා ඩිසයිඩ් කරන්න පුළුවන්. හොඳට ට්‍රැවල් කරන්න පුළුවන්. හොඳට එන්ජොයි කරන්න පුළුවන්. ඕගොල්ලන්ට සිටි එකෙන් එළියට යන්න ඕනේ නම් හොඳම විකල්පය තමයි කවුන්ටර් එකට ගිහිල්ලා ඒගොල්ලන්ට ඔයාලට යන්න ඕන ලොකේෂන් එක පෙන්නලා අදාළ ටිකට් එක ගන්න එක. මැෂින් වලිනුත් ගන්න පුළුවන්. නමුත් සමහර වෙලාවට වැරදෙන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ තමයි ටිකට් කවුන්ටර් එකට ගිහිල්ලා ඒගොල්ලන්ට කියලා ඔයාලගේ ලොකේෂන් එක පෙන්නලා අදාළ තැනට ටිකට් එකක් ගන්න. අපි වින්ඩ්මිල් බලන්න ගියෙත් ඒ විදිහට තමයි. අපි රටකට ඇවිදින්න ගියහම ඒ රටේ කෑම එක්ස්පීරියන්ස් කරන එක හොඳ පුරුද්දක්. අපි දෙන්නට මේ මුළු ටුවර් එකටම කෑම වලට වියදම් ගියේ යුරෝ 250ක් වගේ මුදලක්. ඒ කියන්නේ ඕගොල්ලෝ එක පුද්ගලයෙක් ආවොත් එක වේලක් යුරෝ 15ක් වගේ මුදලකින් ෂේප් කරගන්න පුළුවන්. ඒක ඉතින් වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්. ඒක ඉතින් ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා තෝරගන්න විදිහ අනුව. ගෑනු ළමෙට උනත් තනියම ඇවිදින්න මෙහි ගොඩක් බය වෙන්න ඕනේ නැහැ. රැයක උනත් තනියම යන්න පුළුවන්. මෙහි මිනිස්සු ඉංග්‍රීසි කතා කරන නිසා අපිට ගොඩක් පහසු වුණා. ඒ වගේම රෙස්ටුරන්ට් ගත්තොත් ඒකේ ඉන්න කාර්ය මණ්ඩලය ඉතාම සුහදශීලී. අපිට ඕනම කෑමක් අරගෙන ඉතාම විනෝදජනකව අපේ කෑම රස බලලා අපිට එන්න පුළුවන් හැකියාව තිබුණා. අපි ට්‍රැවලර්ස්ලා විදිහට ට්‍රැවල් කරනකොට එන්ජොයි කරනවා විතරක් නෙමෙයි හැමදේම ස්ටඩි කරන්න ඕනේ. ඉතින් මේ ටුවර් එකෙන් නම් මගේ හස්බන්ඩ් නම් ගොඩක් සතුටුනේ. අපිට සයන්ස් මියුසියම් එකට යන්න පුළුවන් වෙච්ච එක ගැන. ඉතින් ඕගොල්ලෝ ළමයි එක්ක එහෙම ටුවර් කරනවා නම් මෙන්න මේ මියුසියම් එකට යන්න අමතක කරන්න එපා. ඉතින් අපි හිතුවා මේ මියුසියම් එක ගැන ඊළඟ වීඩියෝ එකේ ඉතා දීර්ඝව පැහැදිලි කරන්න. අදට අපි නවතිනවා. ඕගොල්ලෝ හැම දිනාටම සුබ දවසක්.